අද දිනේ ඔයාලට කියලා දෙන්න යන්නේ folding windows ගැන. මේ ඇලුමිනියම් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ folding window එකේ වටිනාකම තියෙන්නේ මේක මේ එක portion එකක් මේ වගේ section එකක් මේ පැත්තට පුළුවන් නවන්න. අනිත් එක තමයි folding කියන්නේ නැවීමනේ. එතකොට අර පැත්තට නවන්න පුළුවන්, fold කරන්න පුළුවන් ඊතුරු portions තුන. ඉතින් ගොඩාක් වෙලාවට folding windows වල මේ sections හතරක් තමයි use කරන්න වෙන්නේ. නැත්තම් තුනක්. මේ තුනක් පුළුවන් නැත්තම් හතරක් පුළුවන්. මේක මේ විදිහට සමග නැත්තම් හයකුත් පුළුවන් ගන්න. ඉතින් දැන් ඔයාලට පෙන්නන්නම් මේ folding windows විවෘත කරන ආකාරය. මෙතනින් මේ කොක්කක් තියෙනවා. මේ කොක්ක මේ ආකාරයට මෙතන තිරස්ව හදන්න ඕන. ඒකෙන් විවෘත වෙනවා. මෙන්න මේ විදිහට විවෘත වෙනවා. එතකොට දැන් ඔයාලට පේනවා දැන් මෙතන අවකාශයේ අපි පරිසරයත් එක්ක මුසු කරගත්තා. දැන් සිටින් එක, පැන්ට්‍රි එක, ගාඩන් එකත් එක්ක එකට හාමොනයිස් වෙනවා. ඒක එකතු වීමක් සිදු වෙනවා. ඉතින් හරිම ලස්සනයි. මේ මැද මොනවත් બ્લોක් වෙලා නැහැ. බාස් වලින් අපි වෙන ෆ්‍රෙන්ච් වින්ඩෝස් යූස් කරා නම් මේ බාස් වලින් මේවා අවහිර වෙනවා. ඒකම ස්ලයිඩින් වින්ඩෝස් භාවිත කරා නම් අපිට දෙකක් විතරයි පුළුවන්. එතකොට ඒත් මැද එක සෙක්ෂන් එකකින් ආවරණය වෙනවා. ඉතින් මේ folding windows භාවිත කරාම හරිම ලස්සනයි. බලන්න මේ නොයෙක් කලර්ස් වලින් භාවිත කරන්න පුළුවන්. මේ white අපි යූස් කරලා තියෙන grey තියෙනවා, black තියෙනවා, beige color තියෙනවා. ඕන ආකාරයක කලයකින් භාවිත කරන්න පුළුවන්. ඔයාලගේ ගෙදර interior decoration වලටත් suit වෙන ආකාරයේ. මේ දොර වහන ආකාරය නැවත පෙන්වන්නම් ඔයාලට. මෙතනින් මෙහෙම කොක්ක තියෙනවා. මේ විදිහට කොක්ක දාන්න තියෙනවා. මේ විදිහට මෙතන මේ ආකාරයට මෙතන කොක්ක දාන්න තියෙනවා. ඊළඟට මේ සෙක්ෂන් එක මෙහෙම අරගෙන මේ ආකාරයට ලොක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා අඩි 10ක් විතර උසර තමයි මේ වින්ඩෝ එකේ ෆ්‍රෙන්ච් ෆෝල්ඩ් වින්ඩෝ එකේ උස අරගෙන තියෙන්නේ. ඕන ප්‍රමාණයකට 7 8 9 10 ඕන ප්‍රමාණයකට මේ උස ලබා ගන්න පුළුවන්. ඒකින් ඇත්තටම වියදමත් මේ ඩෝස් වින්ඩෝස් ලී වලින් නිර්මාණය කරලා වියදමත් අඩුයි. මේ සඳහා විශේෂ පුහුණුවලත් ඇලුමිනියම් ෆැබ්‍රිකේටර්ස්ලා අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ආයතන හරි පුද්ගලයෙකුට හරි සියලු දෙනාටම මේව නිර්මාණය කරන්න අමාරුයි. සමහරලාට මේකේ බර වැඩි වෙලා මේ hinges quality එක branded ඒවා use නොකරොතින් සමහරට මේවා වසීමේ අපහසුතාවයට මුහුණ පාන ඉඩ තියෙනවා. ඒකින්ද ඔබට විශේෂිත වූ දක්ෂතාවය තියෙන ශිල්පීන් මේ සඳහා තෝරගන්න ඕන. මේ වැඩ ඇඩ්වාන්ස් කරන්න කලින් ඒ ඔවුන් පිළිබඳව ඔවුන්ගේ පෙර හැකියාවන් පිළිබඳව සොයා බලන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔයාලා ගෙදරට පුළුවන් තරම් ඇලුමිනියම් ඩෝස් වින්ඩෝස් ඇතුල් කරගන්න. මේ සමහරට ගස් 4ක් 5ක් තියෙන කපන්න වෙන ඔබේ නිවස ඉදිකිරීමේදී කොස් ගස් වෙන්න පුළුවන්. මහෝගනි තේක ගස් 5-6ක් කපන්න සිදු වෙනවා මේ ගේ නිර්මාණය කරන්න. ඉතින් අපි පරිසරයටත් කරන පරිසර හිතකාමී සේවයක් වෙනවා මේ ඇලුමිනියම් වින්ඩෝස් භාවිත කිරීමෙන්. එතකොට ගස් 3-4කට ඔබ ජීවය දුන්නා හා සමාන පුණ්‍ය කර්මයක් සිතක් කරයි කියලාත් ඔයාට හිතින් සතුටු වෙන්න පුළුවන්. ඉතින් ඔබගේ නිවසටත් මේ ඇලුමිනියම් ඩෝස් වින්ඩෝස් පුළුවන් තරම් ඒ තැනට උචිතවරින් භාවිතා කරන්න කියලා තමයි ඉල්ලන්නේ. අපි ස්ලයිඩින් වින්ඩෝස් ගැන කතා කරලා බලමු. ස්ලයිඩින් වින්ඩෝස් කියන්නේ මේ ආකාරයට වහන්න මේ අරින්න ඕපන් කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. එතකොට මේ තන අණුව බලලා තමයි ඔයාලා මේ වින්ඩෝස් භාවිතා කරන්න ඕන. මේක ඇත්තටම හරිම ලේසි පහසුයි මේ භාවිතා කරන්න. ගෙදර වයිෆ්ට අම්මට තාත්තට උනත් මේවා ස්ලයිඩින් වින්ඩෝස් විවෘත කරන්න ඉතාමත් පහසුයි. නමුත් ෆෝල්ඩින් වින්ඩෝස් ටිකක් වෙහෙසක් ගන්න ඕන විවෘත කිරීමේදී. එතකොට මෙතන යම් ගැටලුවකට තියෙන්නේ මේකේ භාගයයි අපිට පුළුවන් විවෘත කරන්න. මේ ඊතුරු half section එක fix කරලා තියෙන්නේ. ඉතින් ඒව ගැනත් ඔයාලා දැනුවත් වෙන්න. ඉතින් මේ white color එක අපි භාවිත කරලා තියෙන්නේ. මේට අමතරව තව colors තියෙනවා, black තියෙනවා, grey, තව තියෙනවා beige color, green color
රෙඩ් කලර්ස් තියෙනවා. මේ ඒ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා හොඳ ආයතනයක නිර්මාණය කරන ලද බාස් තමයි භාවිතා කරන්න ඕන. නැත්නම් මේවා නැවීම් වලට බල්ක් වෙනවා. ඒ නැවීම් වලට මේවා විවෘත කරන්න බැරි වෙනම අවස්ථාවන් තියෙනවා. ඒකින්ද හොඳ ආයතනයකින් හොඳ මැටීරියල්ස් තමයි භාවිතා කරන්න ඕන. ඒකම පළපුරුදු ෆැබ්‍රිකේටර්ස්ලා ඇලුමිනියම් කාර්මික ශිල්පීන් මේ සඳහා මේවා නිර්මාණය කිරීමේදී භාවිතා කරන්න ඕන. කාටත් මේවට ඇතරම බඩු ලිස්ට් එක කියලා කියන්නේ අපි මැටීරියල් ලිස්ට් එක හදන්නත් සමහර අය දැනුවත් වෙලා නැහැ. මේ සඳහා කරලා අධ්‍යයනයෙන් තියෙන ප්‍රවීණයන් තමයි මේ ඇලුමිනියම් ඩෝස් වින්ඩෝස් වලට භාවිතා කරන්න ඕන. ඒකම මේ ලොක් එක තියෙනවා. මේ ලොක් එකත් බ්‍රෑන්ඩඩ් ලොක් එකක් වෙන්නම ඕන. නැත්නම් ආව වසරක් දෙකක් යනකොට මේවා විවෘත කර ගැනීමේදී ගැටලු වෙනවා. විශේෂයෙන් ඔබේ ආරක්ෂාව ගැන සැලකිලිමනකොට මේ ලොක්ස් හොඳ බ්‍රෑන්ඩඩ් ලොක් එකක් භාවිතා කරන්න කියලා තමයි අපි දැනුවත් කරන්නේ. ඒ වගේම මේ ග්ලාස් එක ගැනත් ඔයාලට මේ ප්ලේන් ග්ලාස් දාන්න පුළුවන්. තව කලර්ෆුල් ග්ලාස් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ ග්ලාස් මේ උසත් එක්ක අනුව මේ ග්ලාස් එකේ thickness එක වෙනස් වෙනවා. ග්ලාස් එකේ ඝනකම මිලිමීටර 10 වෙන්න පුළුවන්, 12 වෙන්න පුළුවන්, 8 වෙන්න පුළුවන්. ඒ වගේ ග්ලාස් එකේ උස වැඩි වෙනකොට ඝනකම වැඩි වුණොත් තමයි හොඳ. මොකද ඔබේ දරුවෙක් මේකන වැඩිම සිදු වුණොත් මේ කඩාගෙන වැටෙන්න ඉඩ තියෙනවා. එතකොට හානි වෙන්න ඉඩ තියෙනවා. thickness එක අඩු වුණොත් පුළුවන් තරම් thickness එක වැඩිපුර 12 මිලිමීටර වගේ ග්ලාස් භාවිතා කරොත් තමයි මේ වගේ උස වැඩි. අඩි 10ක් පමණ උසයි මේ ස්ලයිඩින් වින්ඩෝ එක. අඩි 5ක් පළලින් තියෙනවා. ඒ වගේ අවස්ථාවකදී මිලිමීටර 12වත් ෆ්ලෝට් ග්ලාස් භාවිතා කරන්න තමයි හොඳ. ඉතින් අපි ටෙම්පර්ඩ් ග්ලාස් භාවිතා කරන අවස්ථාවනුත් තියෙනවා. ඉතින් මේ මෙතන ෆ්‍රේම්ස් වලින් තියෙන හින්දා ෆ්ලෝට් ග්ලාස් භාවිතා කරාට කමක් නැහැ. සාමාන්‍ය වීදුරු නමුත් ඝනකමින් වැඩි. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මානබේ